අයිබෝන් සුබ දවසක් කියලා සාදරයෙන් පිළිගන්නවා Beauty Harbour Hotel එකේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අලුත් වීඩියෝ එකකින් මම ආලව හම්බෙන්න ඇවිත් ඉන්නවා. අද කතා කරන්නේ බ්‍රෑන්ඩ් එකක් පිළිබඳවවත් ප්‍රොඩක්ට් එකක් ගැනවත් ඉන්ට්‍රොඩක්ෂන් එකක් නෙමෙයි. මේ වෙනකොට සමාජීය ගැටලුවක් ඒ වගේම සෞඛ්‍යමය ගැටලුවක් බවට පත් වෙලා තියෙන මේ බ්ලීචින් ක්‍රීම් ආසාදිතතාව ගැන කතා කරන්නේ. ඉතින් දවසකට මැසේජස් බොහොම ප්‍රමාණයක් එනවා. වයිටනින් ක්‍රීම් එකක් මම යූස් කරා මගේ ස්කින් එක දැන් ඩැමේජ් වෙලා තියෙන්නේ පිම්පල්ස් ඇවිල්ලා තියෙන්නේ මම මොකක්ද කරන්න ඕන කියන එක ගැන ඉතින් හිතුවා පොදුවේ මේ කාරණාව ගැන කතා කරන්න ඕන කියලා. ඉතින් අද මම කතා කරනවා බ්ලීචින් ක්‍රීම් වල අන්තර්ගත වෙන්නේ මොනවද? ඒ වගේම බ්ලීචින් ආසාදිතතාවයක් මේ වෙනකොටත් තියෙනවා නම් මොනවද අපි කරන්න ඕනද කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න කියලා ආරාධනා කරනවා. මම ආදරෙන් මතක් කරනවා ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ළඟම තියෙන notification bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ videos ආපු ගමන් බලන්න. ඉතින් අද අපි කතා කරන්නේ බ්ලීචින් ක්‍රීම් එකක තියෙන ingredients ඒ වගේම බ්ලීචින් ක්‍රීම්ස් ආසාදිතතාවයක් කියලා කියන්නේ මොකක්ද? ඒ වගේ තත්ත්වයක් ඇති වුනහම මොනවද අපි කරන්න ඕන කියන එක ගැන. ඉතින් මුලින්ම කියන්න ඕන බ්ලීචින් ක්‍රීම් එකක් කියන එකේදී skin whitening creams කියලා සඳහන් කරලා තියෙන ඒ වගේම තමයි ingredients list එකේ සමහර විට මේ කියන ingredients නැති වෙන්නත් පුළුවන්. නමුත් වැඩි ප්‍රසන්ටේජ් එකකින් ඒක අන්තර්ගත වෙන්න පුළුවන්. කොයිම විදිහට ඒ වගේ නිෂ්පාදනයක් වෙළඳපොළට ඉදිරිපත් කරන්න බෑ ඒ වගේ ප්‍රසන්ටේජ් එකක් තියෙනවා නම්. ඒ හින්දා ඒ ප්‍රසන්ටේජ් එක කොයිම වෙලාවකවත් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ලිස්ට් එකේ සඳහන් වෙන්නේ නැහැ. ඉතින් ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකක් බලලා සමහර වෙලාවට අපිට මේ නිෂ්පාදනයක් බ්ලීචින්ද නැද්ද කියන එක තෝරගන්න පුළුවන් කමක් ඇති වෙන්නේ නැහැ. ඉතින් අපි හැම වෙලාවකම අපේ රූටින් එකට යූස් කරන ප්‍රොඩක්ට් එකක් අපි රූටින් එකට එකතු කරගන්න ප්‍රොඩක්ට් එකක් හොඳ බ්‍රෑන්ඩ් නේම් එකක හොඳ තත්ත්ව සහතිකයන් තියෙන අපේ සමට ගැලපෙනවද කියලා බලලා තමයි අපේ ස්කින් එකට යූස් කරන නිෂ්පාදනයන් තෝරගන්න ඕනේ. ඉතින් ඒ වගේම අපේ ස්කින් එක ගත්තොත් එහෙම අපිට ලැබිලා තියෙන ස්කින් කලර් එක අපි ඉන්නේ සමකය ආසන්න රටක. ශ්‍රී ලංකාව කියන්නේ සමකයට ආසන්න තියෙන රටක්. ඉතින් අපේ ස්කින් ටෝන් එක අපිට ලැබිලා තියෙන්නේ ස්වභාව ධර්මයේ විසින් අපේ හිරු එළියෙන් සම ආරක්ෂා කරගන්න පුළුවන් විදිහේ මෙලනින් කලර් එකක්. ඉතින් අපිට ලැබිලා තියෙන ස්කින් කලර් එක අපි බ්‍රයිට්නින් කරගන්න එක, පැහැපත් කරගන්න එක, නිරෝගීවත්ව පැහැපත් කරගන්න එක තමයි අපි කළ යුතු කාරණාව වෙන්නේ. එහෙම නැතුව ඉන් එහාට සුදු වීමක් කරගන්න එක නෙවෙයි. ඉතින් අපිට ලැබිලා තියෙන අපේ ස්කින් කලර් එක අපි නිරෝගීවත්ව පැහැපත් කරගෙන දීප්තිමත් කරගන්නවා නම් අපිට ලස්සන ස්කින් කලර් එකක් තමයි ඒෂියන් කන්ට්‍රීස් වල ඉන්න අපිට තියෙන්නේ. ඉතින් මේක කොයිම වෙලාවකවත් වැඩි ස්කින් කලර් එකට ලයිට්නින් කරගන්න කියලා ස්කින් එක ඩැමේජ් කරගන්නවට වඩා අපි අපේ තියෙන ස්කින් කලර් එක බ්‍රයිට්නින් කරගෙන නිරෝගීවත්ව තියාගන්න එක තමයි අපි කළ යුතු කාරණාව වෙන්නේ. ඉතින් ඒවට පුළුවන් අපිට වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙනවා කොටස් දෙකකට. එකක් හොඳ නැති වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් ඒ වගේම හොඳ වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් කියන එක. ඉතින් අපි බලමු මොනවද මේ වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා. ඉතින් මොනවද මේ හොඳ නැති හොඳ වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා කියන්නේ? හොඳ නැති වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් අපි මුලින්ම බලමු. ස්ටෙරොයිඩ්ස් වර්ග, ඒ වගේම හයිඩ්‍රොකිනෝල්, මර්කරි, එහෙම නැත්නම් රසදිය කියන මෙන්න මේ අන්තර්ගතයන් තියෙනවා නම් ඒවා වයිට්නින් ක්‍රීම්ස් කැටගරියට එන්නේ. ඒ වගේම බ්ලීචින් ස්කින් එකට කිසිසේත්ම හොඳ නැති වයිට්නින් ක්‍රීම්ස් තමයි මේ ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත වෙලා තියෙනවා නම් තියෙන්නේ. ඉතින් හොඳ වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට අපි සලකනවා විටමින් C, ඇල්ෆා බියුටින්, ලැක්ටික් ඇසිඩ්, ඒ වගේම ග්ලයිකොලික් ඇසිඩ්, ඇසලික් ඇසිඩ්, ලිකොරයිස් රූට් එක්ස්ට්‍රැක්ට්, ඒ වගේ මෙන්න මේ වගේ නැචරලි අපේ ස්කින් එක බ්‍රයිට්නින් කරගන්න, පැහැපත් කරගන්න යූස් කරන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් අපේ ස්කින් එක අනුව අපිට තෝරගන්න පුළුවන් ඒ අන්තර්ගතයන් තියෙන නිෂ්පාදනයන් අපේ ස්කින් එක ස්වභාවිකව ඒ වගේම තමයි කිසිම හානියක් නැතුව ස්කින් එක ලයිට්නින් කරගන්න. ඉතින් අද අපි කතා කරන්නේ මේ හොඳ නැති වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් අපේ ස්කින් එකට මොනවද වෙන්නේ කියලා. ඉතින් මේ හොඳ නැති වයිට්නින් ඉන්ග්‍රීඩියන්ට්ස් වගේ මර්කරි, ඒවා එහෙමත් නැත්නම් රසදිය, ඒ වගේම හයිඩ්‍රොකිනෝල්, ස්ටෙරොයිඩ්ස් වර්ග. ඉතින් මෙන්න මේ දේවල් වැඩි ප්‍රසන්ටේජ් එකකින් මේ වයිට්නින් කියන බ්ලීචින් කියන ක්‍රීම්ස් වල අන්තර්ගත වෙනවා.
ඉතින් එන්න ඒ වගේ අන්තර්ගත තියෙන නිෂ්පාදනයන් යූස් කරාම අපේ ස්කින් එකේ මේ ආරක්ෂාවට තියෙන උඩ තරලය ඩැමේජ් වෙනවා. ඒක ඩැමේජ් වුණාම වෙන්නේ කොයිම වෙලාවකට අපිට එළියට යන්න බෑ, ඩස්ට් එක වදින්න බෑ, ඉරු එළිය වදින්න බෑ. එතකොට අපේ ස්කින් එක රතු වෙන්න බලනවා, කසන්න බලනවා, පිම්පල්ස් එන්න බලනවා. ඔන්න ඔය වගේ පිග්මන්ටේෂන්ස් තත්ත්වයන් එන්න බලනවා. ඉතින් අපේ ස්කින් බැරියර් එක ඩැමේජ් වුණාට පස්සේ අපේ ස්කින් එකට එක එක අසාධ්‍යතා ඇති වෙන්න ගන්නවා. ඔන්න ඕක තමයි බ්ලීචින් අන්තර්ගත මං කියපු වයිටනින් ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත ක්‍රීම්ස් භාවිතා කළොත් අපේ ස්කින් එකට වෙන්නේ. ඉතින් අපි බලමු මොන වගේ තත්ත්වයන්ද මේ වයිටනින් ක්‍රීම්ස් භාවිතා කරාම අපිට දකින්න ලැබෙන අසාධ්‍යතා කියලා. ඉතින් මම මේ කියපු කලින් ඉන්ග්‍රීඩියන්ට්ස් කොයි වෙලාවකත් මේ කියන ක්‍රීම්ස් වල සඳහන් කරලා නැහැ. ගොඩක් වෙලාවට නැචරල් බේස් එකක්, ඇවෝකාඩෝ ඔයිල්, එහෙමත් නැත්නම් විටමින් D3, ඇල්ෆා බියුටින් ඔන්න කියන අර හොඳ ඉන්ග්‍රීඩියන්ට්ස් වල ලිස්ට් එකක් එක්ක නමුත් හැංගිලා තමයි අර වයිටනින් ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා තමයි මම ආපහු කියන්නේ හොඳ බ්‍රෑන්ඩ් නේම් එකක් එක්ක හොඳ තත්ත්ව සාධකයන් තියෙන ලෝකයේ පිළිගත් නිෂ්පාදනයන් අපේ ස්කින් එකට යූස් කරන්න ගන්න පුළුවන්. ඉතින් අපිට ලංකාවේ වුණත් ලංකාවේ හොඳ බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ලංකාවේ මැනුෆැක්චර් කරන හොඳ ආයුර්වේදික් ප්‍රොඩක්ට්ස් හොඳ නමගිය බ්‍රෑන්ඩ්ස් වලින් අපිට සාමාන්‍ය මුදලකට ගන්න පුළුවන් හොඳ ක්‍රීම්ස් වර්ග තියෙනවා. ඉතින් අපේ ස්කින් එක අනුව ඒවා හරි විදියට තෝරගත්තොත් අපිට පුළුවන් අපිට ස්වභාවික අම්ද්‍රව්‍ය වලින් හදලා තියෙන ඒ වගේම අපේ ස්කින් එකට කිසිදු ගැටලුවක් නැතුව පාවිච්චි කරන්න අම්ද්‍රව්‍ය වලින් හදලා තියෙන හොඳ තත්ත්ව සහතිකයන් තියෙන නිෂ්පාදනයන් අපේ ස්කින් එකට ගැළපෙන විදිහට අරගෙන අපේ ස්කින් එක හොඳ තත්ත්වයේ තියාගෙන යන්න. මේ කොහෙවත් නැති වයිටනින් බ්ලීචින් ස්කින් එකට කොයි විදිහවත්ම හොඳ නැති ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන කිසිදු නමක් හරියට නැති හරි මැනුෆැක්චර් ඩේට් එකක් නැති මෙන්න මේ වගේ නිෂ්පාදනයන් කොයිමවත් විදිහකට තමන්ගේ හැමට යූස් කරන්න ගන්න එපා. ඉතින් ඒක ආයෙත් කියන්නේ මොකද සමහර වෙලාවට කියන ක්‍රීම් එක ගැන කිව්වොත් එහෙම මේකේ මැනුෆැක්චර් කරලා තියෙන ඩේට් එකක්වත් එහෙම නැත්නම් ඉන්ග්‍රීඩියන්ට්ස් ලිස්ට් එකක්වත් නමක්වත් නැති නිෂ්පාදනයන් ස්කින් එකට භාවිතා කරලා ස්කින් එක ඩැමේජ් වෙලා එන මැසේජස් උත් තියෙනවා මේ අතරතුර. ඉතින් ඒ හින්දා තමයි මම ඒ ගැන මතක් කළේ. ඉතින් අපි බලමු මුලින්ම මේ වයිටනින් ඉන්ග්‍රීඩියන්ට්ස් යූස් කරාම අපේ ස්කින් එකට මොන වගේ බලපෑමක්ද ඇති වෙන්නේ කියලා. මම කලින් කිව්වා අපේ ස්කින් එක උඩ තරලය, අපේ ස්කින් බැරියර් එක, අපේ ස්කින් බැරියර් එක තියෙන්නේ අපිට අවුවෙන් වෙන හානිය වළක්ව ගන්න. ඒ වගේම කුණු දූවිලි වලින් අපේ ස්කින් එක ස්වභාව ධර්මයෙන් වෙන හානි වලින් වැළකෙන විදිහ තමයි අපේ ස්කින් එකේ උඩ තරලය තියෙන්නේ. ඉතින් ඒක ඩැමේජ් වුණොත් එහෙම අපේ ස්කින් එක ඇතුළතින් ඩැමේජ් වෙන ගන්නවා. එතකොට ගොඩක් වෙලාවට ඔය වයිටනින් ඉන්ග්‍රීඩියන්ට්ස් යූස් කරාම පළවෙනි මාසේ 2 වගේ යනකොට ස්කින් එක ලස්සන කලර් එකක්, හරි ලස්සන කලර් එකක් එනවා ගොඩ දෙනෙක්ට. ඒ වගේම තමයි සමහර ෆේස් එකට ඉන්නවා ඒක යූස් කරන්න බෑ පළවෙනි සතිය දෙකේදීම ඒක රියැක්ට් කරනවා. සමහර අයට මාසේ 2-3 අවුරුද්දකට වඩා වැඩි කාලයක් යූස් කරන්න පුළුවන් අයත් ඉන්නවා. ඉතින් ඒ විදිහට ස්කින් එක ඩැමේජ් වුණාම අපිට කොයිම විදිහටවත් බෑ අපේ ස්කින් එක ආපහු රිකවර් කරගන්න හරි ඉක්මනින්. ඉතින් ඒකට ලොකු කාලයක් යනවා. ඒ වගේම කරන්න ඕන ට්‍රීට්මන්ට්ස් හරි විදිහට නොකළොත් එහෙම ස්කින් එක තිබිච්ච විදිහට ආපහු ගන්න ලොකු පිළිවෙලක් දරන්න වෙනවා. ඒ වගේම තමයි ලොකු කාලයක් ගත වෙනවා. නමුත් සමහර වෙලාවකට ඒ බ්ලීචින් ඇලර්ජි එක අවුරුදු 2 3 4 5 මෙන්න මේ වගේ කාලයකට යනවා. කිසි විදිහකට අපේ ස්කින් එක ආපහු රිකවර් කරගන්න බැරි තත්ත්වයකට පත් වෙච්ච අවස්ථාවලුත් තියෙනවා. ඉතින් මේ බ්ලීචින් අසාධ්‍යතාවයක් ඇති වුණාම ගොඩක් දෙනෙට මෙන්න මේ වගේ තත්ත්වයන් තියෙනවා. ගොඩක් දෙනෙක් කියන දෙයක් තමයි පිම්පල්ස් ඇවිල්ලා බ්ලැක් හෙඩ්ස් ඇවිල්ලා කියන එක. ඔව් ගොඩක් දුරට මේ වයිටනින් ක්‍රීම්ස් දිගට යූස් කරගෙන යනකොට මම කිව්වා වගේ කලින් මාස 2-3 වගේ වෙනකන් කිසි ගැටලුවක් නැහැ අපිට පාවිච්චි කරගෙන යන්න පුළුවන්. කලර් එකකුත් වෙනවා ලස්සන. නමුත් ඊට පස්සේ අපේ ස්කින් එකේ උඩ වයිට් හෙඩ්ස් බ්ලැක් හෙඩ්ස් එන්න ගන්නවා. බිබිලි වගේ ගතියක් දැනෙනවා. ඒක ගොඩක් මේ කම්බුල්, නිකට, බෙල්ල මෙන්න මේ වගේ ප්‍රදේශයන් සෑහෙන විදිහට පැතිරෙනවා. ඒ වගේම තමයි අනවශ්‍ය විදිහට අපේ රෝම වර්ධනය වීමක් වෙනවා. ඒ වගේම මෙන්න මේ හරියෙන් පිග්මන්ටේෂන්ස් වගේ කළු
ලපයක් වගේ එන්න ගන්නවා ඒක බ්ලීචින් ක්‍රීම්ස් වැඩි කාලයක් යූස් කරගෙන යනකොට. ඒ එක විදිහක්. තව කෙනෙක්ට වෙනවා ස්කින් එක ඕවර් ඩ්‍රයි වීමක්. මේ නහය නලල හරියෙන් පොට්ටු යනවා වගේ ගතියක් එනවා. ඒ වගේම සුදු ලප එනවා. ඒ වගේම තමයි ස්කින් එක කසන්න ගන්නවා. ඉතින් ඒ සුදු ලප සමහර වෙලාවට මූණේ එකක් දෙකක් එනවා. ඊට පස්සේ ඇඟට මුළු ඇඟටම පැතිරෙන අවස්ථාවක් තියෙනවා. මේ බ්ලීචින් ක්‍රීම් ආසාදිත එක තත්ත්වයක් තමයි ඒ. ඊටත් අමතරව ලප කැලෑල් නැතුව අපේ ස්කින් එක මැදිලා පොලිෂ් වෙලා මේ නර්ව්ස් පේන තත්ත්වෙටම අපේ ස්කින් එකේ තියෙන මොයිස්චර් ලෙවල් එක අඩු වෙලා පොඩි නහර ගතියක් පේන්න ගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට එක එක ආකාරයෙන් මේ බ්ලීචින් ආසාදිතතා හින්දා ඇති වෙන ස්කින් එකේ ඩැමේජස් ඔන්න ඔය විදිහට තියෙනවා. තව නොයෙකුත් විදිහට ස්කින් එකේ සමහර වෙලාවට ලොකු පිම්පල්ස් එනවා. ලොකු ගෙඩි වගේ එක පොකුරු පිම්පල්ස් එන තත්ත්වයන් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ එක එක තත්ත්වයන් තියෙනවා මේ බ්ලීචින් කියන මම කලින් කියපු ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත වෙලා තියෙන නිෂ්පාදනයන් භාවිතා කරාම. ඉතින් මේ බ්ලීචින් නිෂ්පාදනයන් මේ බ්ලීචින් ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන නිෂ්පාදනයන් අපි භාවිතා කරලා දැන්ටමත් භාවිතා කරපු කෙනෙක් නම් අපි කොහොමද ඒක රිකවර් කරගන්නේ? කොහොමද අපි ඒවට අපි ඊළඟ රූටින් එක කරගෙන යනකොට අපි මොනවාද ඒ දේවල් භාවිතා කරන්න ඕන කියන එක ගැන අපි දැන් කතා කරමු. දැනටමත් බ්ලීචින් ක්‍රීම් එකක් ගන්න කෙනෙක් නම් ඔයා එහෙමත් නැත්නම් පාවිච්චි කරලා මේ වෙනකොට ස්කින් එක ඩැමේජ් වෙලා නම් ඔයාලා පළවෙනියටම කරන්න ඕන කාරණාව තමයි වෙන කිසිදු ප්‍රොඩක්ට් එකක් අරගෙන ඒ දේවල් වලට යන එකවත් නෙවෙයි. ඔයාලට පුළුවන් ડોක්ටර් කෙනෙක්ගෙන් ඇඩ්වයිස් එකක් අරගෙන බෙහෙත් ගන්න. එහෙම ලොකුවටම ආසාදිතතාවයක් තියෙනවා නම් කසන, සැරවෙන පිම්පල්ස් වගේ ගතියක් තියෙනවා නම් ඔයාලට පුළුවන් වෛද්‍යවරයෙක් හම්බ වෙලා ඒකට අදාළ ප්‍රතිකාර ලබා ගන්න. එහෙම නැතුව ස්කින් එක පිම්පල්ස් එනවා, බ්ලැක් හෙඩ්ස් ඇවිල්ලා මොනවා හරි රූටින් එකක් වෙනස් කරනවා නම් ඔයාලා මොන බ්‍රෑන්ඩ් එකේ වුණත් ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඇලර්ජි වෙන්න පුළුවන්. බ්ලීචින් ක්‍රීම් එකක් නවත්තපු ගමන් ඒ නිෂ්පාදනයක් භාවිතා කරන්න ගත්තොත්. ෆේස් වොෂ් එකක් වෙන්නත් පුළුවන්, සීරම් එකක් වෙන්න පුළුවන්, ක්‍රීම් එකක් වෙන්න පුළුවන්, හොඳ බ්‍රෑන්ඩ් එකක වෙන්න පුළුවන්. බ්ලීචින් ක්‍රීම් එක නවත්තපු ගමන් පාවිච්චි කරන්න යන්න බෑ. බ්ලීචින් ක්‍රීම් එකක් එක යූස් කරන්න අහන්නත් එපා. ඒ විදිහට යූස් කරන්නත් බෑ. අපි මුලින්ම කරන්න ඕනේ අපේ ස්කින් එක බ්ලීචින් ආසාදිතතාවයක් ඇති වෙලා තියෙනවා නම් ඒ ක්‍රීම් එක සම්පූර්ණයෙන්ම නවත්තලා සාමාන්‍යයෙන් අපේ ස්කින් කන්ඩිෂන් එක ඒ වෙලාවට තියෙන විදිහ අනුව සමහර අයගේ බ්ලැක් හෙඩ්ස් වයිට් හෙඩ්ස් ඇවිල්ලා පිම්පල්ස් ඇවිල්ලා ඒ වගේ ගොඩක් පිම්පල්ස් තියෙන ස්කින් එකක් නම් ඒකට හරියට ක්ලෙන්සර් එකක් එක්ක මයිල්ඩ් ක්ලෙන්සර් එකක් හයිපොලර්ජෙනික් වෙන කිසිම ෆ්‍රේග්‍රන්ස් එකක් ඒ වගේම ගොඩක් සෝප් ගතිය නැති ස්කින් කන්ඩිෂන් එකට හරියන හොඳ ක්ලෙන්සර් එකක් එක්ක හොඳ ඇලෝවේරා ජෙල් එකක්. ඒක නැචරල් ඇලෝවේරා වෙන්න පුළුවන්. නැචරල් ඇලෝවේරා හරි විදිහට අරගෙන යූස් කරන්න පුළුවන් කමක් තියෙනවා. සමහර වෙලාවට නැචරල් ඇලෝවේරා වල අර කිරි ගතිය આવොත් එහෙම කසන්න ගන්න ඒ වගේ ගතියක් තියෙනවා. ඒකත් හරි විදිහට අරගෙන යූස් කරන්න පුළුවන් නම් හොඳම දේ නැචරල් ඇලෝවේරා හැමදාම නයිට් ටයිම් එකට යූස් කරන එක. රාත්‍රී කාලේදී අපි ඇලෝවේරා යූස් කරන එක. ඒ වගේම අයිස් කියුබ් ට්‍රීට්මන්ට් ඒ වගේම සරමයිඩ් අපේ ස්කින් එක අපි යූස් කරන්න ඕනේ ඇන්ටිඔක්සිඩන්ට්ස් වර්ග තමයි මේ කාලේදී අපේ ස්කින් එක රිකවර් කරගන්න. ඒ කියන්නේ අපේ ස්කින් බැරියර් එක හදාගන්න අපිට යූස් කරන්න ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි මේ ඇන්ටිඔක්සිඩන්ට් කියලා කියන්නේ. ඉතින් ඒකේ ප්‍රබල ඇන්ටිඔක්සිඩන්ට් එකක් තමයි මේ ඇලෝවේරා කියලා කියන්නේ. ඉතින් අපි මුලින්ම කරන ට්‍රීට්මන්ට් එක තමයි නැචරල් ඇලෝවේරා. එමත් නැත්නම් හොඳ ප්‍රසන්ටේජ් එකකින් තියෙන ඇලෝවේරා එකක් හොඳ බ්‍රෑන්ඩ් එකකින් තියෙන සාමාන්‍ය Nature Secret brand එකේ ඉන්න paraben free aloe vera gel එක. එන්න ඒ aloe vera gel එකත් ගොඩක්ම හොඳයි. ඒ වගේම Nine Herbs, Dr. Rachel, ඒ වගේම රවුෂාන් කියන මෙන්න මේ වගේ බ්‍රෑන්ඩ්ස් වල හොඳ aloe vera gel එකක් හැමදාම රැයට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ස්කින් එක රිකවර් කර ගන්නකම්. ඒක සාමාන්‍යයෙන් සති දෙකක් තුනක් මාසයක් වගේ කාලයක් අපිට පාවිච්චි කරන්න වෙනවා. ඒක ස්කින් එක ඩැමේජ් වෙලා තියෙන විදිහ අනුව තමයි අපි ඒක කාලේ තීරණය වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඇලෝවෙරා ජෙල් එකක් පාවිච්චි කරන්න. ඒ වගේම සන්ස්ක්‍රීන් එකක් අපි ඩේ ටයිම් එකේදී යූස් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට අපි අපේ ස්කින් එක රිකවර් කරගෙන තමයි අපි ඊළඟ රූටින් වලට යන්න පුළුවන්කම තියෙන්නේ. ඇක්නි නම් ඇක්නි ට්‍රීට් ඇක්නි වලට යූස් කරන්න ඕන ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන ප්‍රොඩක්ට්ස් වලට යන්න පුළුවන්.
එහෙම නැත්නම් ඩාර්ක් පැචස් ඇවිල්ලා තියෙනවා නම් මේ ඩාර්ක් පැචස් අඩු කරගන්න අපිට යූස් කරන ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන හොඳ රූටින් එකකට යන්න පුළුවන්. මේ හැම දෙයක්ම කරන්න අපි අනිවාර්යයෙන්ම ඇලෝවේරා, සෙරමයිඩ් මේ වගේ ඇන්ටිඔක්සිඩන්ට්ස් වැඩි නිෂ්පාදනයන් අපි මුලින්ම යූස් කරලා ඉන්න ඕනේ. ඉතින් අපිට නැචරලි කරන්න පුළුවන් දේ තමයි ඇලෝවේරා යූස් කරන එක. ඒ වගේම උදේ හවස අයිස් කියුබ් ට්‍රීට්මන්ට් එක කරන්න. ඒකෙන් අපේ බ්ලඩ් සර්කියුලේෂන් එක හොඳට වැඩ කරලා අලුතින් ෂෙල්ස් හදන්න උදව් වෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපේ ඇලෝ ට්‍රීට්මන්ට් එක ඒ වගේම සෙරමයිඩ්ස් තියෙන මොයිස්චරයිසර්ස් වලට පුළුවන් සෙරාවී වගේ බ්‍රෑන්ඩ් එක, සෙටෆිල් වගේ බ්‍රෑන්ඩ් එක තියෙන මොයිස්චරයිස් එක කිසිම විදිහකින් ඇලර්ජි නොවන හයිපොලජෙනික්, නන් කමජෙනික් කියන මෙන්න මේ වගේ මොයිස්චරයිස් එකක් සෙරමයිඩ් ඉන්ක්ලූඩ් වෙලා තියෙන ඇන්ටිඔක්සිඩන්ට්ස් බහුලව තියෙන මොයිස්චරයිස් එකක් ගන්න. ඊට අමතරව ඔයාලට ගෙදරදි කරගන්න පුළුවන් දේ තමයි ඇලෝවේරා ට්‍රීට්මන්ට් එක. ඒක තමයි මුලින්ම රෙකමන්ඩ් කරන දේ. ඉතින් ඒක මාසයක්, සතියක්, දෙකක්, තුනක් මෙන්න මේ වගේ කාලයක් හරි විදිහට ඇප්ලයි කරලා තමයි අපේ ස්කින් එක රිකවර් කරගෙන අපි ඊළඟ ට්‍රීට්මන්ට්ස් වලට යන්නේ. ඊළඟට යූස් කරන ප්‍රොඩක්ට්ස් අපේ ස්කින් එකේ ඒ වෙලාවට තියෙන කන්ඩිෂන් එක අනුව අපිට තෝරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ කියපු විදිහට පළවෙනියටම ඇලෝ ට්‍රීට්මන්ට් එක, ඇන්ටිඔක්සිඩන්ට් ට්‍රීට්මන්ට් එක කරලා තමයි අපි ඊළඟ ප්‍රොඩක්ට්ස් වලට යන්නේ. ඊළඟ ප්‍රොඩක්ට්ස් විදිහට ඔයාලගේ ස්කින් කන්ඩිෂන් එක, පිම්පල්ස්, ඇක්නි තියෙන කෙනෙක් නම් සැලසිලික් ඇසිඩ්, නියාසිනමයිඩ්ස් මෙන්න මේ වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන සීරම්ස් එක, හොඳ සන්ස්ක්‍රීන් එක වගේ පාවිච්චි කරලා අපිට පුළුවන් අපේ ස්කින් එකේ ඇක්නි, බ්ලැක් හෙඩ්ස් වගේ තියෙන තත්ත්වයන් අඩු කරන්න. එහෙමත් නැතුව පිග්මන්ටේෂන්ස් වගේ තත්ත්වයන් ඇවිල්ලා තියෙනවා නම් ඇල්ෆා බියුටින් සීරම් එකක්, ඒ වගේම ලිකොරයිස් මෙන්න මේ වගේ ස්කින් ලයිට්නින් බේස් එකක් තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන සීරම්ස් වර්ග, ක්‍රීම්ස් වර්ග භාවිතා කරලා ස්කින් එක රිකවර් කරගන්න පුළුවන්. ඒ වගේම සන්ස්ක්‍රීන් එක SPF 30, 50 වලට වඩා වැඩි හෝ මෙන්න මේ වගේ අගයකින් තියෙන සන්ස්ක්‍රීන් එකක් අපි අනිවාර්යෙන්ම භාවිතා කරන්න ඕන. ඉතින් මෙන්න මේ වගේ ස්කින් කෙයාර් රූටින් එකක් හදාගෙන අපේ ස්කින් එක රිකවර් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ගැන අදහසක් නැති වෙන්න පුළුවන් මොන වගේ තත්ත්වයකද දැන් ස්කින් එක තියෙන්නේ කියලා. එහෙම අවස්ථාවලදී ඔයාලට පුළුවන්කමක් තියෙනවා නම් ડોක්ටර් කෙනෙක් හම්බෙලා ඔයාලට ට්‍රීට්මන්ට් කරගන්න. එහෙමත් නැත්නම් බියුටි ඇඩ්වයිස් කෙනෙක්ගෙන් ඇඩ්වයිස් එකක් හරි විදිහට අරගෙන ඒකට ට්‍රීට්මන්ට් එකක් කරගන්න එක. කොයිම වෙලාවකවත් එහෙම කියලා සමහර වෙලාවට දැකලා තියෙනවා කලිනුත් වයිටනින් ක්‍රීම් එකක් ගාලා ඒක අඩු කරගන්න කියලා තවත් වයිටනින් ක්‍රීම් එකක් අරගෙන ගාලා තියෙන අවස්ථාවක්. ඉතින් ඒ වගේ දේවල් කරන්න යන්න එපා. ස්කින් එකට හරියන විදිහට ස්කින් එක ට්‍රීට්මන්ට් එකක් කරගන්න. එහෙම නැතුව තවත් ඩැමේජ් එකක් කරගන්න යන්න එපා. ස්කින් එක ඩැමේජ් වෙලා තියෙනවා නම් තවත් වයිටනින් ක්‍රීම් එකක් ඒක උඩින් ගාලා ස්කින් එක ආපහු රිකවර් කරගන්නවා කියන එක කරගන්න එපා. ඉතින් ඔයාලට පුළුවන්කම තියෙන මේ ගැන ඇඩ්වයිස් පළපුරුදු සහිත ඇඩ්වයිස් කෙනෙක්ගෙන් ඇඩ්වයිස් එකක් අරගෙන ඔයාගේ ස්කින් කෙයාර් රූටින් එක හදාගන්න එක. එහෙම නැතුව කොච්චර හොඳ බ්‍රෑන්ඩ් එකක් වුණත් ඔයාලා බේසික් ක්‍රීම් එකක් නවත්තපු ගමන් තවත් ප්‍රොඩක්ට් එකකට යන්න එපා. මුලින්ම කරන්න ඕන ඇන්ටිඔක්සිඩන්ට් ට්‍රීට්මන්ට් එක, ඇලෝවේරා ට්‍රීට්මන්ට් එක, අයිස් කියුබ් ට්‍රීට්මන්ට් එක හරි විදිහට කරලා ඒක ස්කින් එක රිවර්ස් කරලා ඉක්මනට ස්කින් එක රිකවර් කරගන්නවා. අපි ස්කින් බැරියර් එක ආපහු හදන්න තමයි අපි ඒක යූස් කරන්නේ. ඉතින් ඒ විදිහට හදලා ඊට පස්සේ ස්කින් කන්ඩිෂන් එක තියෙන ආකාරය අනුව ඔයාලට ස්කින් කෙයාර් රූටින් එකක් පටන් ගන්න පුළුවන්. ඉතින් ඒකට ඔයා හොඳ පළපුරුදු සහිත ඇඩ්වයිස් කෙනෙක්ගෙන් ඇඩ්වයිස් එකක් අරගෙන ස්කින් කෙයාර් රූටින් එක පටන් ගන්න. ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාලගේ ස්කින් එකේ තියෙන ගැටලු. එහෙමත් නැත්නම් ඔයාලට තියෙන ඕනම බියුටි සම්බන්ධ ගැටලුවක් අපිට ඉදිරිපත් කරන්න. අපිට ඉදිරිපත් කළ ශාස්ත්‍රීය පළපුරුදු සහිත ප්‍රවීණ බියුටි ඇඩ්වයිසර්ස්ලාගෙන් ඇඩ්වයිස් එකක් අරගෙන හරි විදිහට මේ ගැටලුව නිරාකරණය කරගන්න වගේම ඔයාලට අවශ්‍ය හොඳ නිෂ්පාදනයන් ඔයාලගේ ස්කින් එකට ගැළපෙන නිෂ්පාදනයන් වගකීමක් සහිතව ගෙන්වා ගැනීමේ හැකියාව දැන් beautyharbour.lk වෙබ්සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. ඔරිජිනල් ප්‍රොඩක්ට්ස් ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා beautyharbour.lk වෙබ්සයිට් එක හරහා. ඉතින් ඔයාලට පුළුවන් හොට්ලයින් එක හා සම්බන්ධ වෙන්න. එහෙමත් නැත්නම් සෝෂල් මීඩියා ලින්ක් හරහා බියුටි ඇඩ්වයිස් කෙනෙක් ඇඩ්වයිස් එක අරගන්න සම්බන්ධ වෙන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ඕනම ආකාරයකින් සම්බන්ධ වෙලා ඔයගලන්ට තියෙන ගැටලුව අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. ඒක ස්කින් එක ගැන වෙන්න පුළුවන්, hair එක ගැන වෙන්න පුළුවන්, බොඩි එක ගැන වෙන්න පුළුවන්. මේ ඕනම ගැටලුවක් අපිට ඉදිරිපත් කරලා හරි විදිහේ ඇඩ්වයිස් එකක් ලබා ගැනීමේ හැකියාව
beautyharbour.lk වෙබ්සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා නම් යාළුවන්ට ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලගේ යාළුවෝ ඉන්නවා නම් ස්කින් එක මේ වගේ ක්‍රීම්ස් ඉඳ ඩැමේජ් වෙලා ඉතින් එයාලත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම තමයි ඔයාලට තියෙන ගැටලු මොනවා හරි දැනගන්න අවශ්‍ය නිෂ්පාදනයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරන්න. ඒ වගේම ළඟම තියෙන notification bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේ videos ආපු ගමන් බලන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් හැමෝටම සුබ දවසක්.